පිටින් සතුටින් ඉන්නවා වගේ පෙන්නලා හිත ඇතුලෙන් තනියම විඳවන එකත් හිතන තරම් ලේසි නෑ. කාලෙකට කලින් මේ ලෝකේ සතුටෙන් හිටපු මිනිස්සු අද සමහරක් වෙලාවකට දෙපැත්තකට වෙලා ජීවත් වෙනවා. කාලයක් Tamanට නැතුවම බැහැ කියලා හිතන මිනිස්සු අද දෙපැත්තකට වෙලා ලස්සනට එයාලගේ ජීවිතේ ජීවත් වෙනවා. දවසක්වත් දකින්න නැතුව ඉන්න බැහැ කියලා කිව්ව මිනිස්සු ආයි ජීවිතේටවත් මුණ ගැහෙන්න බැරි විදිහට වෙන් වෙලා ඉන්න විදිහ දැක්කම හරි පුදුමයි නේද? දවසක් තිස්සේ වරු ගණන් කතා කරලා එකට බත් එක කාලා යාළුවෝ වගේ හිටපු මිනිස්සු අද කිසිම හැඟීමක් නැති ගානට ජීවත් වෙන හැටි දැක්කහමත් පුදුමයි නේද? අපි බලාපොරොත්තු වෙන සතුට සල්ලි දීලවත් ගන්න බැරි තරමට අපේ කරගන්න බැරි අවස්ථා ඕන තරම් අපේ ජීවිතේ තියෙනවා. හැඟීම් ඉස්සරහා හැම මනුස්සයෙක්ම වගේ හරි අසරණ. ඒ අසරණකම මෙච්චරයි කියලා වචනයෙන් කියලා නිම කරන්න බැහැ නේද? ඉතින් මේ ලෝකේ අමාරුම දේ අඬලා වේදනාව පිට කරගන්න එක නෙවෙයි. කොච්චර ප්‍රශ්න තිබ්බත් දරාගෙන හිනා වෙලා මේ ලෝකෙට පෙන්නන එක. ඉතින් ඔය අමාරුම දේ කරන්න. එතකොට ජීවිතේ හැම දෙයක්ම දරා ගන්න එක ලේසි.